හලෝ සෙල්ලමක් කරමුද? හොල්මන් සෙල්ලමක් කරමුද? මේ එන්නකෝ. ඔයා මිනි පෙට්ටිය මිනි පෙට්ටිය කියලා දහ සැරයක් කියන්න. එන්නකෝ මගේ අත මෙහෙම අල්ලගෙන ඉන්න ඕනේ ඔයා. හොඳට තදට අල්ලගෙන ඉන්න. එතකොට තමයි හරියට වෙන්නේ ඒක. මිනි පෙට්ටිය කියලා දහ සැරයක් කියන්න. දැන් මිනිමල් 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 කියලා කියන්නකෝ. මිනිමල් දහ සැරයක්. ඊට පස්සේ මල ගෙදර මල ගෙදර මල ගෙදර එහෙම එහෙම කියන්න. හොල්මන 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 කියලා දහ සැරයක් කියන්න. හරිද? කියන්නේ ඇස් දෙක වහගන්න, ඇස් දෙක වහගන්න. හරිද? කියන්න කියන්න කියන්න. හරි. අනේ ඇස් දෙක වහගන්න ඔන්න. දැක්කද ඔයා? දැක්කනේ මම කිව්වේ. මේක රෑට තමයි කරන්න ඕනේ හලෝ. ඔව්. මේ විහිළුවට ගන්න එපා හලෝ, මේවා සීරියස් හරිද? මේ ටීචර් නැති හින්දා කරන්නේ මේ විහිළුවට නම් ගන්න එපා. මේකේ වෙන හැමදේම ඇත්ත. ඔව් ඉස්සරහට අපේ රිසල්ට් එහෙම බලා ගන්න පුළුවන්. ඔව්. දැන් මෙහෙම කාසියේ තියලා ඇස් දෙක වහගෙන කාසිය භූතය කාසිය භූතය කියලා දහ සැරයක් කියන්න ඕනේ. කියලා මෙතන කවුරු හරි ඉන්නවනම් කියලා කියන්න. ඒතර කියපු ගමන් මේ ඇඟිල්ල නිකම්ම යනවා. මොන බලන්න. කාසිය භූතය කාසිය භූතය කාසිය භූතය කාසිය භූතය. කාසිය භූතය කාසිය භූතය කියලා මෙහෙම තියන් අත ගන්න බෑ, හොඳ නෑ. අත ගත්තොත් කේස්. අත ගන්න බෑ. මෙතන කවුරු හරි ඉන්න නෑ යස් කොටුවට යන්න. දැක්කද? යස් කොටුවට ගියා. කෑ ගහන්න එපා, කෑ ගහන්න එපා. මගේ ඕ ලෙවල් රිසල්ට් වල ඒ කීයක් තියෙනවද? හලෝ මේක නම් ඇත්ත හලෝ. මම ටීචර් නං. කෑ ගහන්න එපා, ගිය පාර වගේ ගුටි කන්න වෙන්නේ හරිද? චාලි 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 මෙතන ඉන්නවද?